Disclaimer. This channel does not promote or encourage any illegal activities. All contents provided by this channel is meant for educational purpose only. අපේ channel එකට අලුත් කෙනෙක් නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අපි දාන වීඩියෝ මග නොහැර ඔයාලා ළඟටම ගෙන්න ගන්න notification all bell icon එකත් click කරන්න. ඉතින් යාළුවනේ සුබ දවසක් සියලුම දෙනාට අදත් ඔයාලා එකතු වෙලා ඉන්නේ Usefull ටෙක්නීෂියන් අරන් යන අලුත් වීඩියෝ එකක්. ඉතින් අද අපි කතා කරන්න යන්නේ ඔයාලට ගොඩක්ම වැදගත් වෙන මාතෘකාවක්. ඒක තමයි ඔයාගේ ෆෝන් එකේ පෞද්ගලික තොරතුරු පෞද්ගලික දත්ත වෙනත් කෙනෙක්ට ඇක්සස් කරන්න පුළුවන් ඇප්ලිකේෂන් වර්ගයක් ගැන තමයි අද අපි කතා කරන්න යන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් පල්ලෙන් රතු පාට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අපි දාන මේ වගේ වීඩියෝ ඔයාලා ළඟටම ගෙන්න ගන්න subscribe button එකට එහා පැත්තේ තියෙන notification all bell icon එක click කරන්න. ඉතින් අද අපි කතා කරන්නේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ගැන. ඔයා Play Store එකේ මේ වගේ ඇප්ලිකේෂන් ගොඩක් දැකලා ඇති. සමහර ඇප්ලිකේෂන් තියෙනවා මේවා හැදුවේ කවුද කියලා කවුරුත් දන්නේ නැහැ. ඕන කෙනෙක්ට මේ වගේ දේවල් දාන්න පුළුවන් Play Store එකට. ඉතින් ඔයාලා දන්නවා හැකර්ස්ලා කියලා කට්ටියක් ඉන්නවා ලෝකේ. ඒ කියන්නේ අනුන්ගේ දත්ත හොරෙන් ගන්න කට්ටිය. හැමතැනම pop-up screen දාලා trojan එවලා virus එවලා මේ කට්ටියට පුළුවන් තවත් කෙනෙක්ගේ ෆෝන් එකක් access කරන්න. ඉතින් මේක කරන්න ගොඩක් අමාරු දෙයක් ඒ කට්ටියට. මොකද තවත් කෙනෙක්ගේ ෆෝන් එකට මේක යවන්න ඔයා දැනුවත් වෙන්න ඕන. නොදැන යවන්න ක්‍රමයක් නැහැ. ඉතින් මේ ප්‍රශ්නේ විසඳ ගන්න මෙයාලා හොඳ දෙයක් කරලා තියෙනවා. ඒක තමයි මේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන්. ඉතින් මේ ඇප්ලිකේෂන් භාවිතා කරලා එයාලට පුළුවන් ඔයාගේ ෆෝන් එකට ඕනම දෙයක් එවන්න. ඉතින් ඔයා Play Store එකෙන් හරි වෙන කොහෙන් හරි site එකෙන් හරි මේ වගේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් දැනටමත් අරන් තියෙනවා නම් ඔයා මේ ප්‍රශ්නෙට මුහුණ දෙන්න ඇති. සමහර විට සමහර ඇන්ටිවයිරස් මගින් ඔයාගේ ෆෝන් එක බ්ලොක් කරන්න උනත් පුළුවන්. ඒ වගේම අනිවාර්යෙන්ම ඔයාගේ පෞද්ගලික තොරතුරු access කරන්න පුළුවන්. ෆෝන් එක සම්පූර්ණයෙන් access කරන්න පුළුවන්. ඉතින් ඇන්ටිවයිරස් ගත්තාම ගොඩක් ඇන්ටිවයිරස් ඔයා data on කරලා පාවිච්චි කරලා බලන්න ගොඩක් ads play වෙනවා. මේ ads සමහර විට ඔයා click කරොත් එහෙම වෙනම යනවා site එකකට. ඒ කියන්නේ auto redirect වෙනවා වෙනම site එකකට. ඉතින් මේ වගේ දෙයක් ඔයා බැරි වෙලාවත් කරොත් ඒ කියන්නේ අනිවාර්යෙන් ඔයා නොදැනුවත්ව ඔයාගේ ෆෝන් එක access කරන්න තවත් කෙනෙක්ට ඔයා අවසරය දීලා තියෙන්නේ. ඒ නිසා මේ වගේ දේවල් ක්ලික් කරන්න කලින් ඔයා මේ වගේ ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරගන්න කලින් අනිවාර්යෙන් ඒ ගැන හොයන්න. හැමතැනින්ම ඇප්ලිකේෂන් ගන්න යන්න එපා. ඔයා දන්නා Play Store එකේ තියෙන editors choice කියලා option එකක්. මෙතනින් ඔයාලට පුළුවන් Play Store එක recommend කරන ඇප්ලිකේෂන් ගන්න. ඒ නිසා ඒක හොඳට බලන්න ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරද්දී අනිවාර්යයෙන්ම ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ඩවුන්ලෝඩ් කරද්දී. ඉතින් මම සමහර විට දැකලා ඇති සමහර වෙබ්සයිට් වලට යද්දී ඔයාගෙන් පර්මිෂන් ඉල්ලනවා සමහර සර්විස් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා. සමහරවිට ෆෝන් එකේ සල්ලි කැපෙන්න හරි වෙන කොහොම හරි ඔයාගෙන් සල්ලි කැපෙන විදිහට සමහර දේවල් සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා එනවා. ඉතින් මේ දේවල් ඔයා සබ්ස්ක්‍රයිබ් කරොත් ඔයා නොදැනුවත්ව ඔයාගේ පේමන්ට් මෙතඩ් තවත් කෙනෙක්ට ඇක්සස් කරන්න අවසරයක් දීලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා උදාහරණයක් විදිහට ඔයා ඉන්ටර්නෙට් එකේ ගනුදෙනු කරනවා නම් ඉන්ටර්නෙට් එක හරහා බාණ්ඩ ගෙන්න ගන්නවා නම් ඔයා අනිවාර්යෙන් කාඩ් එකක් දාලා ඉන්ටර්නෙට් එකේ කොහොත් හරි. ඉතින් මේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් මගින් ඔයා මේ යද්දී වෙන සයිට් වලට යද්දී ads click කරලා හරි මොන හරි pop-up එකකින් හරි වෙන සයිට් වලට යද්දී ඔයා නොදැනුවත්ව ඔයාගේ payment method access කරන්න ඒ කට්ටියට අවසරය දීලා තියෙන්නේ. ඒ කියන්නේ ඔයා නොදැනුවත්ව ඒ කට්ටිය ඔයාගේ payment method access කරනවා. ඒ කියන්නේ ඔයාගේ කාඩ් එකේ තියෙන සල්ලි උනත් ඒ කට්ටියට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට තේරෙනවා මේ දෙක කොච්චර භයානකද කියලා. ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ගත්තට ඔයාගේ ෆෝන් එකේ තියෙන වෛරස් අයින් කරනවා කියලා පෙන්වුවට මේක ගොඩක් භයානක දෙයක්. ඉතින් සමහර ඇන්ටිවයිරස් ප්‍රෝග්‍රෑම් වල මේ වගේ ads click කරපුවාම සමහර විට ඔයා නොදැනුවත් ඔයාගේ ෆෝන් එකට සමහර files download වෙනවා. මේ දේවල් ඔයා download වුණා කියලා ඔයාට හොයන්නත් බෑ. ඔයා දන්නෙත් නැහැ. ඉතින් මේ වගේ files වලින් කරන්න පුළුවන් දේවල් මොනවද? ඔයාගේ ෆෝන් එකේ text messages, call logs අනිවාර්යෙන් access කරන්න පුළුවන්. ඒ කියන්නේ text message delete කරන්න පුළුවන්. ඕන දෙයක් වෙන කෙනෙක්ට යවන්න පුළුවන්. ඔයාගේ SIM එකෙන් තවත් කෙනෙක්ට මොකක් කර යවන්න පුළුවන්. මේවා ගොඩක් භයානක ප්‍රතිඵල තියෙන මේ වගේ දේවල් වලින්. ඒ වගේම සම්පූර්ණයෙන්ම ඔයාගේ ෆෝන් එක පාලනය කරන්න පුළුවන්. ඒක තමයි ප්‍රධානම කාරණේ. සමහර විට ඔයා කාඩ් ඇතුළු කරලා තියෙනවා නම් අනිවාර්යෙන් ඒ දේවල් වලින් මුදල් ගන්න පුළුවන්. ඒ නිසා ඔයාගේ සල්ලිත් නැති වෙන්න පුළුවන් මේ වගේ ඇප්ලිකේෂන් මගින්. ඉතින් අනිවාර්යෙන් මේක භයානක දෙයක්.
ඒ විතරක් නෙමෙයි ඔයා මේවා ඉන්ස්ටෝල් කරද්දි සමහර විට ඔයාගේ ෆෝන් එකේ දැනටමත් ඇන්ටිවයිරස් එකක් තියෙනවා. හොඳ ඇන්ටිවයිරස් එකක් තියෙනවා නම් වයිරස් ගාඩ් එකක් තියෙනවා නම් මේවා අයින් කරන්න කියලා කියනවා මේ ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරද්දි. ඉතින් ඔයා වැඩි හිතන්න නැතුව මේ වගේ ෆෝන් එකේ තියෙන එක අන්ඉන්ස්ටෝල් කරලා මේ ඇප්ලිකේෂන් ඉන්ස්ටෝල් කරනවා නම් ඔයා කරන්නේ ලොකුම වැරද්දක්. ඔයාගේ පෞද්ගලික දත්ත තවත් කෙනෙක්ට දෙන පර්මිෂන් එක තමයි ඔයා ඒ දෙන්නේ. ඉතින් මේ වගේ ඇප්ලිකේෂන් වලින් ඔයාට තියෙන ඒක විතරක් නෙමෙයි අවාසිය. ඔයාගේ හොඳට තියෙන ෆෝන් එකේ බැටරිය අනිවාර්යෙන් බහිනවා. මේ වගේ ඇප්ලිකේෂන් පාවිච්චි කරද්දී ගොඩක් බහිනවා. ඒ වගේම හොඳට තියෙන ෆෝන් එක නිකන් රත් වෙනවා. ෆෝන් එකේ ආයු කාලෙත් අඩු වෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ඔයා පාවිච්චි කරද්දී ගන්නවා නම් හොඳට හොයලා බලලා ගන්න ඕනේ. Play Store එකෙන් ගද්දී අනිවාර්යෙන් Editor's Choice කියන ඔප්ෂන් එකේ යටතේ තියෙන ඇප්ලිකේෂන් ගන්න බලන්න ගොඩක් දුරට. ඉතින් මේකෙන් ඔයාලට පුළුවන් මේ වගේ දේවල් වලින් ආරක්ෂා වෙන්න. ඉතින් අද අපි කතා කරේ එක ඇප්ලිකේෂන් වර්ගයක් ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ගැන. කවුද හදුවේ කියලා හොයාගන්න බැරි ඇන්ටිවයිරස් ඇප්ලිකේෂන් ගැන. ඉතින් වීඩියෝ හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. නොදන්න කෙනෙක්ට දැනගන්න හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ ෂෙයා කරන්න. අපේ channel එකට අලුත් කෙනෙක් නම් ඔයාලට පුළුවන් අතට subscribe button එක click කරලා අපිව subscribe කරන්න. අපි දාන මේ වගේ වීඩියෝ ඔයාලටම ගන්න subscribe button එකට හැපැත්තේ තියෙන notification all bell icon එක click කරන්න. එහෙනම් තවත් මේ වගේ වැදගත් වීඩියෝ එකක් අපි හෙටත් හම්බ වෙමු. සියලු දෙනාටම සුබ දවසක්. අපි Usefull technician